අපි අද කතා කරන්නේ ප්‍රොජෙක්ට් ප්‍රපෝසල් එකේ ඉන්ට්‍රොඩක්ෂන් එක ලියන විදිය ගැන. හැම තිස්සෙම මතක තියාගන්න මේක තීසිස් එකවත් ෆයිනල් රිපෝට් එක කියන එකවත් නෙමෙයි මේ ඇවිල්ලා ප්‍රොජෙක්ට් ප්‍රපෝසල් එක. ප්‍රොජෙක්ට් ප්‍රපෝසල් එකේ ඉන්ට්‍රොඩක්ෂන් එක තමයි මම දැන් අද කියලා දෙන්න යන්නේ. හරි. ඔයාලට මතක නම් මම කිව්වා මම රිසර්ච් එකේ මගේ කොම්පෝනන්ට් එක විදිහට මම කරන්නේ ඩොමේන් ස්පෙસિෆික් ස්පීච් රෙකග්නිෂන් සිස්ටම් එකක් හදන එක. ඒ කියන්නේ කිසියම් වූ ඩොමේන් එකකට ස්පෙસિෆික් ඒ මොක් හරි කිසියම් වපසරියකට හෙවත් නැත්නම් ශේෂ්ත්‍රයකට විතරක් කොටු වෙච්ච ස්පීච් රෙකග්නිෂන් සිස්ටම් එක. දැන් අපි මගේ එකේ ප්‍රධාන අරමුණ තමයි ශ්‍රී ලංකාවේ ඊචැනලින් පැත්තේ අපොයින්ට්මන්ට්ස් ගන්න විදිහ, ඒ වගේම ලෙඩ රෝග ලක්ෂණ හොස්පිටල් වල නම්, ඒ වගේම ඩොක්ටර්ස් ලගේ නම් අඩංගු වෙන ස්පීච් රෙකග්නිෂන් සිස්ටම් එකක් හදන්න. එතකොට මෙතනදී මම කියලා තියෙනවා ඔයාලා ඉන්ට්‍රොඩක්ෂන් එකේ දෙන්න ඕන ඔයාලගේ කරන රිසර්ච් කොම්පෝනන්ට් එකට සමාන දැනට තියෙන ප්‍රොඩක්ට්ස්. එතකොට මගේනවා Siri එකේනවා Google Assistant, Amazon Echo Dot. එතකොට කියන්න ඕන මේ වගේ දේවල් දැනට එන්නේ අලුත් ට්‍රෙන්ඩ් එකක් මෙන්න මේ ස්පීච් රෙකග්නිෂන් සිස්ටම්ස් වලට තියෙන හින්දා. එතකොට දැන් මෙතන ඔයාලා දෙන්න ඕනේ ඔයාලගේ කලින් ඔයාලා බලපු රිසර්ච් පේපර්ස්. ඒවා රිසර්ච් පේපර්ස් වල මොනවද තියෙන්නේ? ඒවෙන් ගත්ත තොරතුරු මෙතනට දාන්න පුළුවන් නම් හොඳයි. එතකොට මම කියලා දෙනවා rather than trying to understand whole language. ඒ කියන්නේ දැන් Google Assistant ලා Siri ලා මෙයාලා ඇවිල්ලා generic speech recognition systems. ඒ කියන්නේ මෙයාලා ඇවිල්ලා කරන්නේ මුළු language එකම අඳුර ගන්න තමයි හදන්නේ. එතකොට ඊට වඩා අපිට පුළුවන් better accuracy එකක් ගන්න and ඒ වගේම processing time එක අඩුයි. මොකද search space එක narrow වෙනවා. ඒ කියන්නේ ඒ speech recognition system එක search කරන වචන ගණනක් තියෙනවා ඒ ශේෂ්ත්‍රය ඇතුළත. එතකොට අන්න ඒ space එක narrow වෙන හින්දා අපිට පුළුවන් මෙන්න මේ accurate වගේම ගොඩක් specific speed එකක් ගන්න පුළුවන් මෙන්න මේ domain specific speech to text systems හදලා. හරි. එතකොට මම දීලා තියෙනවා ඒක අංක 1 කියලා. ඒ කියන්නේ මම මේක අරන් තියෙන්නේ මොකක් හරි රිසර්ච් පේපර් එකකින්. අන්න එහෙම අපි මොකක් හරි එකක් ගත්තොත් මේ වගේ දෙයක් කිව්වොත් අපි ඒක බැක් කරන්න ඕනේ අපි ගත්ත රිසර්ච් පේපර්ස් වලින්. එතකොට මම මේක අංක 1 කියන රිෆරන්ස් එක යටතේ තමයි දාලා තියෙන්නේ. එතකොට මම ගියොත් මෙන්න මේ රිසර්ච් පේපර් එක තමයි ඒක යූස් කරේ. එතකොට ඔයාලට පේනවා මේ මෙන්න මෙතන කියනවා the domain specific speech recognition gives a far better accuracy than recognizing the whole language කියලා. අන්න ඒ වගේ දෙයක් ගත්ත එක කොහෙන්ද මෙන්න මෙතන අංක 1 කියන රිෆරන්ස් එක යටතේ මම ඊට පස්සේ රිෆරන්ස් වල ඒක දාලා තියෙනවා මෙන්න මේ රිසර්ච් පේපර් එකෙන් තමයි මේක ගත්තේ කියලා. ඊට පස්සේ ඔයාලට කියන්න පුළුවන් මෙන්න මේ අපි කරන රිසර්ච් කොම්පෝනන්ට් එකට අදාළව සාමාන්‍ය වැලියු එකක් තියෙනවා. ඒක සාමාන්‍යයෙන් දවස ගාන ඉන්ක්‍රීස් වෙනවා. ඒ වගේම domain specific e-channeling speech to text පැත්තේ මට ඇත්තටම සිස්ටම් එකක් හම්බුන්නේ නැහැ. ඒ කියන්නේ speech to text වලට කන්වර්ට් කරන domain specific සිස්ටම් එකක්. එතකොට මම එහෙම කියලා තිනවා මේකේ තියෙන රිසර්චර්ස් ගොඩක් අඩුයි කියලා. එතකොට මං කියලා තිනවා එතකොට අපි හදන එකේ in the bigger picture අපි කරන්නේ domain specific e-channeling mobile application එක හදන එක. එතකොට මෙන්න මේ ස්පීකර් ඒ කියන්නේ app එක use කරන එක කියන දේ text format එකට convert කරන එක ඇත්තටම crucial part එකක් කියලා කියන්න ඕනේ. මොකද ඒක උඩ තමා අපි ඒව බැක්කෙන්ඩ එකට යවල ඒ ටෙක්ස්ට එක අවශ්‍ය පොප් මේ අවශ්‍ය දේවල් අදුර ගැන අවශ්‍ය මොඩල්සල්ට පාස් කරන්න කලින් ටෙක්ස්ට එක හරියට කන්වටෙන් ඕන ගැන ස්පීච් එක හරියට ටෙක්ස්වල්ට කන්වට එන්න ඕන මොකද හැම ප්‍රොසිසින්න එකම ඩිපෙන්ඩ් වෙන්නේ ඒකට හින්ද වලට එන්නෙහෙම කියන්න පුළුවන්. ඒතකොට ඔයාලට කියන්න පුළුවන් මේකේ තියෙන ඩ්‍රෝබැක්ස්. ඒ කියන්නේ දැනට තියෙන සිස්ටම් වල ඩ්‍රෝබැක්ස් ඔයාලගේ රිසර්ච් එකකින් ඒ ඩ්‍රෝබැක්ස් කවර් කරන්න මොනවද බලාපොරොත්තු වෙන්නේ කියලා. ඒවා තව ඉස්සරහටත් කතා කරනවා. නිකන් ඉන්ට්‍රොඩක්ෂන් එක පොඩ්ඩක් ඒක දීලා තිබ්බහම ඇති. ඒතකොට අපිත් කියන්න බලමු පර්සනල් එක්ස්පීරියන්ස් එකෙන් අපි දන්නවා කොහොමද Siri ඒ වගේම Google Assistant මෙන්න මෙහෙම domain specific speech command වලට අපි trigger කරොත් කොහොමද එයාලා ඒකට ෆේස් කරන්න කියලා. ඒතකොට ශ්‍රී ලංකන් context එකෙන් නම් automatic speech recognition system ඇත්තටම ශ්‍රී ලංකා හොස්පිටල් නේම්ස් ඒ වගේම ඩොක්ටර්ස් ලගේ නම් අඳුර ගන්න ගොඩක් ඇකියුරසි එක ලෝ වලින් තමයි අඳුර ගන්න. ඒතකොට සමහරක් වෙලාවට සිස්ටම් එක ෆේල් වෙනවා අන්ඩර්ස්ටෑන්ඩ් කරන්න. මොකද ඒෂියන් ඇක්සන්ට්ස් එහෙම එකපාරටම ට්‍රේන් කරලා නැහැ. මොකද සාමාන්‍යයෙන් මේක මම ලියලා තියෙනවා මේවා ට්‍රේන් කරලා තියෙන්නේ ඇමරිකන් නෝ බ්‍රිටිෂ් ඉංග්‍රීසි වලට අදාළ ජෙනරල් පර්පස් ස්පීච් කෝපස් එක. ඒ කියන්නේ ගොඩක් ලොකු ඩේටා සෙට් තියෙනවා 1000 hours 10000 hours මේ වගේ මේවා තනිකර තියෙන ඉංග්‍රීසි ස්පීච් ඩේටා. ඒ කියන්නේ ඇමරිකන් නෝ බ්‍රිටිෂ් ඇක්සන්ට් තියෙනවා. ඊට පස්සේ මම මෙහෙම අංක 2 කියලා දාලා තියෙනවා. ඒක ඇත්තට මම ගත්තේ මෙන්න මේකේ. මේකේ තියෙනවා ඔයාලට පේනවා මේ IBM Watson speech to text එක Google speech API එක මේවා ට්‍රේන් කරලා තියෙන්නේ very large general corpus වලින්.
ඒ වගේ මේ ගොඩක් කියලාට ඉංගලිෂ් ලීබ්‍රි ස්පීච් ඒ වගේ දේවල් වලින් තමයි ට්‍රේන් කරලා තියෙන්නේ. ඒතර මම ඒක මේව ගත්තේ මෙන්න මෙතන. ඒතර ඔයාලට පුළුවන් ඒක බෑක් කරන්න හැමතිස්සෙම ඔයාලා මොකක් හරි කිසියම් දෙයක් ස්පෙસિෆිකලි කියනවා නම් මෙන්න මේක වෙන්නේ මේක හින්දා කියලා ඔයාලා අනිවාර්යයෙන්ම ඒක මෙන්න මෙහෙම බෑක් කරන්න ඕනේ. මම මේක මෙන්න මේ රිෆරන්ස් එකෙන් තමයි ගත්තේ කියලා. ඒතර ඔයාලා මොකක් හරි දෙයක් තමන්ගේ වගේ ලියන්න එපා. මේක අනිවාර්යෙන් ඔයාලා වෙන කොහෙන් හරි උපුට ගත්තා නම් ඒකේ අංකේ දාලා ඒ රිෆරන්ස් එක වෙනම ලියන්න ඕනේ. රිෆරන්ස් ලියන විදිය මම අන්තිමට මේ කියලා දෙන්නම්. රිෆරන්ස් පේජ් එක සාමාන්‍යයෙන් එන්නේ අන්තිමට. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් මේවා කන්ටෙන්ට්ස් එන්නේ ඇත්තටම ඩේ ටු ඩේ ලයිෆ් අටනන්සස්. ගොඩක් වෙලාට යාලා ස්පීච් ගන්න කෝල් සෙන්ටර්ස් වලින් ඒ වගේම නෝමල් ඩේ ටු ඩේ ස්පීච් වලින්. ඇත්තට මේවා ගොඩක් වෙලාට අඩුයි සාමාන්‍යයෙන් ඉමර්ජන්සි. ඔයාලට හෙල්ත් කන්ඩිෂන් එකක් ආවොත් තව ඔයාලගේ මොකක් හරි ලෙඩක් තියෙනවා නම් ඒ වගේම තව ගොඩක් අඩුයි සාමාන්‍ය ශ්‍රී ලංකාවේ හොස්පිටල් වල නම් ඩොක්ටර්ස්ලාගේ නම් ඒ ඇක්සන්ට් එක ඒව ගොඩක් අඩුයි. ඊට පස්සේ අයිලියල් තියෙනවා මෙන්න මේක ටාගට් කරන්නේ ඩොමේන් ස්පෙસિෆික් ස්පීච් ටු ටෙක්ස්ට් කන්වර්ෂන් එක ඊ channel in domain එකේ. ඊට පස්සේ කියන්න පුළුවන් දැන් මේකේ ඇත්තටම අදාළ data set එකක් නැති හින්දා අපිට අන්තිමට අපි කරපු දේ data set එකත් freely available කරන්න පුළුවන්. එතකොට මෙන්න මේ ඊ channel in domain එක කරන කෙනෙක්ට මේක ඉස්සරහට වැදගත් වෙන්න පුළුවන් කියලා. අන්න ඒ වගේ පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් තමයි දැනට ප්‍රොපෝසල් රිපෝට් එකේ අවශ්‍ය වෙන්නේ. එතකොට අපි ඊළඟ තියෙන්නේ background and literature survey. එහෙමනම් ඊළඟ වීඩියෝ එකකින් අපි කතා කරමු ඒක ගැන.